ඇත්තටම අද අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ මාසිකව සෑම මාසයේ අන්තිමේම ඊළඟ මාසයට අදාළ තෙල් මිල ප්‍රකාශයට පත් කරන රජය විසින්. ඒතකොට රජය විසින් ප්‍රකාශයට පත් කරනකොට ක්‍රමවේදය තමයි khනිජ තෙල් සංස්ථාව ඒ අපේ අදාළ මිල සූත්‍රයට අනුව අපේ දත්ත අපි අමාත්‍යාංශයට යොමු කරනවා. අමාත්‍යාංශය සහ මුදල් අමාත්‍යාංශය එකතු වෙලා තමයි තෙල් මිල තීරණය කරන්නේ. එතකොට ගණනය කිරීමේදී තෙල් මිල ගණනය කිරීමේ ක්‍රමවේදය ගැන කතා කරොත් අපි ලබන මාසෙට අදාළ ඒ කියන්නේ මේ මාසෙට අදාළ තෙල් මිල ගන්න මීට ඉස්සරලා මාසේ ලෝක වෙළඳ පොලේ මිල අනුව. එතකොට ඒකේ කොටස් දෙකක් තියෙනවා. එකක් තමයි අපේ ටර්ම් කොන්ට්‍රැක්ට්ස් කියලා තියෙනවා. ඒ කියන්නේ අපි දීර්ඝ කාලීනව ගන්න ඒවා. ඒ වගේදී අපි ලෝක වෙළඳ පොලේ මිලේ ඇවරේජ් එක ගන්නවා. ඒ කියන්නේ දිනපතා සිංගප්පූරු ප්ලැට්ස් කියන සමාගම විසින් ලෝක වෙළඳ පොලේ මිල ප්‍රකාශයට පත් කරනවා. අන්න ඒ මිලේ ඇවරේජ් එක තමයි අපි ලෑන්ඩඩ් කොස්ට් එක හැටියට ගන්න. එක එකක්. ඊට අමතරව අපි සිංගල් ටෙන්ඩර්ස් කියලා ගන්නවා. සිංගල් කාගෝ. ඒ කියන්නේ අන්න ඒ කාගෝස් වල අපි ගන්නේ ඒ ගෙන නැවක ගොඩ බාන දිනේ ඇතුළත දින 5ක ලෝක වෙළඳ පොලේ මිල ඇවරේජ් එක තමයි ගන්න. ඉතින් අන්න ඒ අනුව තමයි මිල ලෑන්ඩඩ් කොස්ට් එක තීරණය කරන්නේ. ඒකට අනුව තමයි ගිය මාසේ ඇවරේජ් එක අරගෙන මාසේ අන්තිමේ අපි ඊළඟ මාසේ මිල තීන්දුව කරන්නේ. ඒ අනුව තමයි මේ මාසේ වෙනකොට ගිය මාසේ මිලේ යම් වැඩිවීමක් තිබිච්ච හින්දා තමයි මේ මිල වැඩි කිරීමක් සිද්ධ කරන්න සිද්ධ වුණේ. මේක අපි මේ මිල වැඩිවීම කොහොමද කියලා ලෝක වෙළඳ පොලේ මිල වැඩි වෙච්ච ආකාරය තමයි මේ තියෙන්නේ. මේකේ මෙතන ගත්තොත් අප්‍රේල් මාසේ ගත්තොත් මිල අඩු වෙලා තියෙනවා. ඒතකොට අප්‍රේල් මාසේ ඇතුළත අඩුවීම තමයි මැයි මාසේ මිල අඩුවීමක් අපි සිද්ධ කරේ. එතකොට මෙතන පේනවා මැයි මාසේ ජූනි මාසෙත් මැයි මාසේ පුරත් අප්‍රේල් මාසෙත් මැයි මාසෙත් එකම ගානට තියෙනවා. ඒ හින්දා ජූනි මාසෙත් අපි ගත්තේ මැයි මාසේ තිබිච්ච මිල. ඒතකොට ඒ මිල අඩු වෙලා තිබිච්ච හින්දා අපි ජූනි මාසේ මිලේ වෙනසක් කරේ නැහැ. නමුත් හොඳටම පේනවා ජූනි මාසේ මිල වැඩි වෙලා තියෙනවා. යුද්ධයෙන් හින්දා තමයි මේක වැඩි වුණේ. ඊට පස්සේ අඩු වෙගෙන යනවා. ඒකට මෙන්න මේක ඇවරේජ් එක ගත්තොත් මිලේ වැඩිවීමක් තියෙනවා. අන්න ඒක තමයි මේ මිල වැඩිවීමට හේතු වෙලා තියෙන්නේ. ඊට අමතරව අපිට අවාසනාවන්ත සිද්ධියක් සිද්ධ වුණා. ඒක තමයි ඩීසල් නැවක් හරියට මාර මං කිව්ව සිංගල් කාගෝ එකක් අර මිල වැඩි වෙලා තිබිච්ච සතිය තමයි ඇතුළත් වුණා. අපි සාමාන්‍යයෙන් නැවක් තීන්දුව කරන්නේ මීට මාස 3කට ඉස්සෙල්ලා. ඒකට මීට මාස 3කට ඉස්සෙල්ලා තීන්දුව කරපු නැවක් තමයි 20 15 කාලය තුල ආවේ. ඒකට ඒ කාලය තුල මිල අධිකව වැඩි වෙලා තිබුණා. එතකොට ඒකේ ඇවරේජ් එක ගත්තොත් ඒ ඇවරේජ් එක ලොකුවට බලපෑවා. ඒ හින්දා ඒ ඩීසල් නැවේ මිල වැඩිවීමක් සිද්ධ වුණා. අන්නේ මිල වැඩිවීම තමයි මේ ජනතාවට ඇත්තටම දෙන්න සිද්ධ වෙලා තියෙන්නේ. ඉතින් මේක තමයි හේතුව. අපිට අනික් කාරණාව තමයි අපි මේක තීන්දුව කරලා අමාත්‍යාංශයට යවුවම අමාත්‍යාංශය තමයි ඊළඟට තීන්දුව කරන්නේ. ඒකට අතම තෙල් සංස්ථාවේ මේ වෙනකොට ඔයගොල්ලෝ දන්නවා RM Park, Sinopec ඒ වගේ තව සමාගම් ගණනාවක් මේකේ තියෙනවා. ඉතින් ඒ හින්දා තෙල් සංස්ථාවට යම් මිල උච්චාවචනය කිරීමේදී ඒ සියල්ල සැලකිල්ලට ගන්න සිද්ධ වෙනවා. උදාහරණයක් ඇටියට ගත්තොත් අපිට ලොකු ලාභයක් තියෙනවා නම් තෙල් සංස්ථාවට ඒ ලාභේ කොහොමද ජනතාවට දෙන්නේ කියන එක පිළිබඳව දෙපාරක් හිතන්න සිද්ධ වෙනවා. ඊළඟට ඉන්න මාකටිං කම්පැනිස් වල කරත් එක්ක. මොකද සමහර ගහපු ඇග්‍රීමන්ට් වල හැටියට තෙල් සංස්ථාව යම් ප්‍රමාණයකට මිල තෙල් සංස්ථාවට ජනතාවට දෙන්න පුළුවන් සහනය සම්පූර්ණ දීලා මිල තීන්දුව කරවතින් රජයේ විසින් ඒ සමාගම් වලට සමහරලාවට ඒගොල්ලෝගේ පාඩුව ගෙවන්න සිද්ධ වෙන අවස්ථා තියෙනවා. ඉතින් ඒ සියල්ල එක තමයි අපිට මේ මිල තීන්දුව කරන්න සිද්ධ වෙලා තියෙන්නේ. ඊළඟ එක තමයි මම දැක්කා ජනතාවගේ පැත්තෙන් ඔය සමාජ මාධ්‍ය යනවා මාස දෙකකට තෙල් තිබුණා නම් කොහොමද තෙල් මිල වැඩි වුණේ කියලා. මාස දෙකකට තෙල් තිබුණා කියන එක නෙවෙයි අත්තර මේ වෙලාවේ කිව්වේ. මාස දෙකකට ප්‍රමාණවත් තරම් ඇනවුම් කරලා සහතික කරලා තිබුණා කියන්නේ.
එහෙම ඒ තෙල් අපිට මාස දෙකකට තෙල් ප්‍රමාණවත් තරම් අපිට සහතික කරලා තිබුණාට ඒවා ගොඩ බාලා ටැංකියේ තිබුණා කියන එක නෙවෙයි ඒකෙන් අපි ප්‍රකාශයටපත් කරේ. යම් ප්‍රමාණයක් අපේ ටැංකි වල තිබුණා, යම් ප්‍රමාණයක් ගොඩ බාමින් තිබුණා, යම් ප්‍රමාණයක් මුහුදේ එමින් තිබුණා. ඒවා තහවුරු කරලා තිබුණා. ඒ හින්දා කිසිම ගැටලුවක් නැතුව මාස දෙකක් යනකම් රටේ තෙල් කිසිද හේතුවකින් නැති වෙන්නේ නැහැ කියන එක තමයි කිව්වේ. නමුත් තෙල් ලැබීම සහ මිල ගණනය කිරීම කියන්නේ දෙකක්. ඒතකොට මිල ගණනය කිරීමේදී සිද්ධ වෙන්නේ තෙල් ගොඩ බාන වෙලාවේ ලෝක වෙළඳ පොලේ මිල අනුව තමයි ඊළඟ මාසේ මිල තීන්දුව වෙන්නේ. එතකොට ඒකෙන් කියවෙන්නේ නැහැ මාස දෙකක ස්ටොක් තිබුණා කියලා. ඇත්තටම පහුගිය කාලේ අවශ්‍ය යටිතල පහසුකම් නිසියාකාරව යාවත්කාලින නොකිරීම හින්දා අපිට එහෙම විශාල කාලයක් තෙල් තියාගන්න තරම් පහසුකම් නැහැ. ඊට පස්සේ ගොඩ බෑමේ පහසුකම් නල දිරලා අවුරුදු ගාණක් යනකම් නල අලුත් වැඩියා කරලා නැහැ. ඒ හින්දා අපිට ලොකු ගැටලු තොගයක් ඇතුලේ තමයි මේ කර්මාන්තේ දැන් අරගෙන යන්න වෙලා තියෙන්නේ. ඒවා අපි වේගයෙන් නැවත ආවත්කාලින කරමින් ඉන්නවා. ඒ සියල්ල සම්පූර්ණ වුණාට පස්සේ තමයි අපිට මාස දෙක තුනකට ප්‍රමාණවත් තරම් තෙල් තියාගන්න පුළුවන්කම තියෙන්නේ. නමුත් අපිට නැවත වතාවක් කියන්නේ අපි මීට ඉස්සෙල්ලා කිව්වෙත් නිතරම අපිට මාස දෙකකට එහාට යනකම් තෙල් සහතික කරලා තියෙනවා. ඒවා එනවා කියන එක සම්පූර්ණ සහතික කරලා තියෙනවා. ඒක තමයි මේ වෙලාවේ කිව්වේ. නමුත් මම දැක්කා සමාජ මාධ්‍යවල මාස දෙකක තෙල් තිබුණා නම් කොහොමද මිල වැඩි වුනේ කියලා. අන්නේ ගැටලු දෙකට තමයි ඇත්තටම අපි මේ ප්‍රතිචාරය දැක්වේ. තව මොකුත් තියනවද මොකුත්?